සුබ දවසක් වේවා. ඔන්න අද ඊශ්‍රායලේ ඉඳලා තක්කාලි කපන වීඩියෝ එකක් තමයි, තක්කාලි පළදාව නෙළන වීඩියෝ එකක් තමයි අද අරගෙන එන්නේ. දැන් මේ ඉස්සරහා මේ පේන තියෙන තක්කාලි පැලට් වලට කඩලා අටවල තියෙන්නේ. අපි ඉස්සරහට ගිහලා බලමු තක්කාලි කොහොමද තියෙන්නේ, තක්කාලි පළදාව නෙළලා තියෙන්නේ කොහොමද කියලා. මේ තියෙන පාත්‍ය අතර ගිහිල්ලා මේ පොඩි ට්‍රොලියක් තියෙනවා. ඒ ට්‍රොලිය උඩ පෙට්ටි පටවල ඒ පෙට්ටි වලට තමයි තක්කාලි කඩලා ගෙනල්ලා පැලට් එකට පුරවන්නේ. ඔන්න බලන්න ඉස්සරහට ගිහිල්ලා ටිකෙන් ටික. මේ තියෙන්නේ තක්කාලි කඩන ඒවා කඩන්නේ. මෙන්න මේ කතුරෙන් කපන්නේ. බලමු ඉස්සරහට තක්කාලි වලු වල කොහොමද කපන්නේ කියලා. මෙන්න තියෙන තක්කාලි. මෙහෙම ගෙඩිය කටරකින් තමයි කපන්න තියෙන්නේ. ඉතින් එහෙම කපලා ගෙනල්ලා තමයි අර පැලට් එකට ගෙනල්ලා පුරවන්න තියෙන්නේ පෙට්ටි හරහා. ඉතින් මේ වෙන වීඩියෝ තවත් ඉස්සරහට බලන්න මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔබන්න තවත් වීඩියෝ ඔබේ ළඟට ගෙන්වා ගන්න.